අද අපි කතා කරන්නේ ශ්‍රී ලංකාවටම ආවේණික ශ්‍රී ලාංකික ජාතික පක්ෂියා වන වලි කුකුළා ගැනයි. වලි කුකුළාගේ පිරිමි සත්වයාට ඉතාමත් වර්ණවත් රතු පැහැකින් යුක්ත කරමලක් සහ මූණක් හිමිවන අතර ඔවුන්ගේ බෙල්ල ආශ්‍රිත ප්‍රදේශය කහ පැහැයකින් සහ බඳ කොටස තැඹිලි පාටට හුරු දුඹුරු පැහැයකින් යුක්ත වන අතර වල්ගය කොටස දිලිසෙන නිල් කොළ පැහැයකින් යුක්ත වේ. ඔවුන්ගේ ගැහැණු සත්වයා එතරම් වර්ණවත් නොවුනත් වනාන්තරයට මිශ්‍ර වීමට උපකාරී වන අඳුරු දුඹුරු පැහැයකින් යුක්ත වේ. වර්තමාන ගොවිපළ කුකුළන් බිහිවීමට මෙම සතුන්ගේ ජාන උපකාරී වී ඇත. මොවුන් බොහෝ විට වනාන්තර ලදු කැලෑ ආශ්‍රිතව ජීවත් වන අතර ශ්‍රී ලංකාවේ සිංහරාජ, යාල සහ හෝටන්තැන්න වැනි ජාතික වනෝද්‍යානවල බහුලව දක්නට ලැබේ. ගොවිපළ කුකුළන් මෙන් නොව මෙම කුකුළන් කිසි විටක ගෘහාශ්‍රිතව ඇති කිරීමට හැකියාවක් නැත. ඉතින් මෙම අපූර්ව ජාතික වස්තුව රැක ගැනීම ශ්‍රී ලාංකිකයන් වන අපගේ යුතුකමයි.